ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා මාධව ටෙක් ටිප්ස් YouTube channel එකට. iPhone එකට දාලා තියෙන passcode එක අමතක වුණාට පස්සේ ඔයා කීපවතාවම try කරද්දී iPhone එක disable වෙනවා. ඉතින් මේ disable වෙන iPhone එක කොහොමද පහසුවෙන් නැවත හදාගන්නේ කියලා අද වීඩියෝ එකෙන් මම කියලා දෙනවා. වීඩියෝ එක skip කරන්නේ නැතුව අන්තිම වෙනකම් බලන්න. මොකද interesting දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේ වැඩේ කරන්න මම iPhone 5s phone එකක් හොයාගත්තා. ඔයාලට පේනවා ඇති මේ iPhone 5s phone එකත් disable වෙලා තියෙනවා. අපිට මේ වැඩේ කරන්න හොඳ data connection එකක් වගේම original data cable එකකුත් ඕන වෙනවා. පළවෙනි වතාවට ඔයා මගේ channel එකේ වීඩියෝ එකක් බලන කෙනෙක් නම් වීඩියෝ එකෙන් එකතු වෙනවම මාධව සේනානායක. ඔයා මේ එකතු වෙලා ඉන්නේ මාධව ටෙක් ටිප්ස් YouTube channel එකේ brand new episode එකක් එක්ක. අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මුලින්ම iPhone එක recovery mode එකට එහෙමත්ම නැත්නම් DFE mode එකට දාගන්න ඕනි. ඔයාගේ iPhone එක 6s එකෙන් පල්ලෙහා තියෙන iPhone එකක් නම් power button එක press කරන ගමන් home button එකත් press කරන්න ඕනි. ඔයාගේ iPhone එක 7 එකකින් උඩ තියෙන iPhone එකක් නම් power button එක press කරන ගමන් volume down button එක press කරන්න ඕනි. මේ හැම වෙලාවකම power එක on වෙන ගමන් power button එක release කරන්න ඕනි. මේ iPhone එකේ home button එක වැඩ කරන්නේ නැති නිසා reboot software එකෙන් DFE mode එකට දාගන්නවා. අපිට iTunes එකෙන් iPhone එකක් අප්ඩේට් කරගන්න වගේම රීස්ටෝර් කරගන්නත් පුළුවන්. හැබැයි අපිට firmware එක PC එකට සේව් කරගන්න බෑ. ඒ නිසා මම reboot software එකෙන් firmware එක download කරගන්නවා. මොකද මට වගේම ඔයාලට මේ firmware එක පස්සේ ප්‍රයෝජනවත් වෙන නිසා. මෙතන reset device කියන එක ක්ලික් කරලා මෙතන තියෙන factory reset box එක ක්ලික් කරගන්න. firmware එක download වෙන්න පොඩි කාලයක් යනවා.
ෆර්ම්වෙයාර් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන නිසා reboot software එක close කරලා මම iTunes open කරගන්නවා. ඊට පස්සේ shift key එක press කරගෙන මෙතන update කියන එක click කරගන්න. අපි download කරගත්ත ෆර්ම්වෙයාර් එක locate කරගන්න. then update කරන්න. අප්ඩේට් වෙන්න පොඩි වෙලාවක් යනවා. දැන් iPhone එක අප්ඩේට් වෙලා තියෙන්නේ. ඉතින් අද ඉගෙන ගත්තා කොහොමද disable වුණ iPhone එකක් පහසුවෙන් හදාගන්නේ කියලා. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් එයාට share කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මොකද මෙන්න මේ වගේ interesting tech videos ඉස්සරහටත් මම අරගෙන එනවා. ඒ වගේම bell icon එකත් enable කරන්න. මොකද මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඒකේ bell notification එක අනිවාර්යෙන් ඔයාලා ගාවට එනවා. ඒ වගේම like කරන්න Madhawa Tech Tips Facebook පිටුවට. මේ වගේ තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.